අය ඉතින් යන්න තමයි හදන්නේ. මේක කියන්නත් ඉතින් දානවා ඔන්න බාණ්ඩේ. Yeah, boy. හරි ඉතින් යාළුවනේ අද ආවේ ඉතින් අලුත් මලුත් වීඩියෝ එකකින් අද කරන්න යන්නේ ලංකාවේ කවුරුවත්ම කරලා නැති සුපිරිම සුපිරි වීඩියෝ එකක් කරන්න. හරි ඉතින් අද කරන්න යන්නේ ඉතින් වතුර උඩ ඇවිදගෙන යන්න තමයි අද යන්නේ. මේවට ඉතින් මොනවාද ගන්නෙ තව කිසි ප්ලෑන් එකක් නෑ මගේ. ප්ලෑන් එකක් නැති වුණාට මට මේක 150ක් විතර ෂුවර් තියෙන්නේ. එහෙම වුණත් නැතත් මං වීඩියෝ එක දානවා. එහෙනම් යාළුවනේ වීඩියෝ එකෙන් සෙට් වෙමු. හරි ඉතින් යාළුවනේ මං වීඩියෝ එක කරන්න ගත්තට ගන්නෙ මොනවාද කිසිම කරන්නේ කොහොමද කිසිම ප්ලෑන් එකක් තිබ්බේ නෑ. එහෙනම් මං චැට් GPT දැම්මා මට වතුරේ ඇවිදන් යන්න ඕනි කියලා. හරි ඉතින් මං බැලුවේ ඉතින් එයා දෙන උත්තරේත් මොකද්ද කියලා. එයාත් ඉතින් කියන්නේ ඉතින් මේවා කරන්න බෑ ඕක කරන්න බැරි වැඩක් කියලා. හරි ඉතින් මං තනියෙන් වැඩේ පටන් ගත්තා. හරි ඉතින් යාළුවනේ ඉතින් මං ඉතින් පාවෙන්න ඕන විදියට සැලැස්ම තමා සුපිරි ප්ලෑන් එකක් තමා ඔය ගහන්නේ. හරි ඉතින් ඔය මැද තියෙන්නේ ලොකු බූලිය, දෙපැත්තෙන් පොඩි බූලි දෙකක් තමා ඔය අඳින්නේ. ඇඳලා මැද බාටාවක් තමා අලවන්නේ. ඔය ඉතින් බාටාව තමයි ඉතින් ඔය පූස් කකුල වගේ අඳින්නේ. හරි ඉතින් අර ඇඳ වගේම තමයි ඉතින් තව එකක් අඳින්න බෑ කකුල් දෙකටම හරියන්න. ඒක තමයි ඔය අඳින්නේ. හරි ඉතින් යාළුවනේ ඔයාලට පේන සැලැස්ම විදිහට මං බූලි ටික තියාගත්තා. බලන් ඉන්න කිව්වේ සබ්ස්ක්‍රයිබ් බටන් එකත් ඔබාගෙන යන්න. හරි ඉතින් යාළුවනේ සැලැස්මට අනුව බූලි ටික තියාගෙන දැන් ඉතින් බ්ලූ ගන් එකක් අරන් මං ගැම්මට ඉතින් අලවගෙන අලවගෙන යනවා ඉතින්. වීඩියෝ එක ඉවර නෑ ඉතින් ඊළඟට තමයි සුපිරිම කොටස් ටික එන්නේ. එහෙනම් ඉතින් බලාගෙන ඉන්න. සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. යාළුවනේ ඉතින් හෙන ගේමක් දීලා බ්ලූ ගන් දෙකකින් අලව ගත්තා. අලවගෙන දැන් ඒක වැඩේ සේරම හරි කරලා තියෙන්නේ. හරි ඉතින් මං ඒකේ ෆුල් රිවිව් එකක් දැන් දෙන්නම්. හරි ඉතින් ගයිස් මගේ සැලැස්මේ විදියට ඒ විදියට චුට්ටක්වත් වෙනස් නොවි ලස්සනට මං ඒක හැදුව එක නම් හැදුවා. හරි ඉතින් ඊළඟට ඉතින් තියෙන දැන් ඉතින් ඇවිදලා බලන්න ඉතින් මේකේ හරියයිද දන්නෙත් නෑ ඉතින්. ඊළඟට එහෙනම් වැවේ කෑල්ලෙන් සෙට් වෙමු. හරි ඉතින් ගායිස් ඉතින් මේ ඉතින් බෝතල් දෙක හදන් ඇවිදින් දැන් ලස්සනට ඉතින් බෝට්ටු වගේ තියෙනවා ඉතින්. හරි දැන් වතුර චුට්ටක් දාලා බලමු ඉතින්. හරි ඉතින් වතුර නම් හිට්ට වෙනවා. යට යයිද දන්නෙත් නෑ වතුර හිට්ට වෙනවා කොහොම හරි කරලා. ඔහොම ඉන්න. හරි ඉතින් ගයිස් නැග්ගා කොහොම හරි කරලා. හරි ඉතින් ගායිස් ඉතින් යන්න බැරි වුණා. ඉතින් යන්න කලින් ගැලවුණා. මේ අලවපු එක තමයි වැරද්ද වෙලා තිබ්බේ. හොඳට ඇලවිලා තිබ්බේ නෑ. හරි ඉතින් මං තව එකක් හදාගෙන ඉතින් එනවා. එහෙනම් ඔහොමම ඉන්න. හරි ඉතින් යාළුවනේ ඉතින් දෙවෙනි පාරත් ඉතින් මං හැදුවා. දෙවෙනි පාර කියලා විශේෂ වෙනස්කමක් කරලා තිබ්බේ නෑ. අතන ඇලවිලා තිබ්බේ නෑ හරියට. එහෙනම් දැන් ඉතින් හොඳට අලවගෙන ඉතින් දැන් වැඩේ කරලා තියෙන්නේ. මේක ඉතින් ගියේ නැති වුණත් මං වීඩියෝ එක දානවා. හරි ඉතින් මේ දෙකම තියෙනවා මෙතන. ඔය ඉතින් තියෙන්නේ දැන් අලුතෙන් හදපු දෙක තමයි ඉතින් හොඳට අලවගෙන තියෙන්නේ. එකක් නම් පොඩි ඇලවීමක් මදි වගේ තියෙනවා. ඉතින් ගැලවෙයිද දන්නෙත් නෑ. හරි ඉතින් අපි වතුරෙම යන්. හරි ඉතින් දැන් ඉතින් යන්න තමයි හදන්නේ. මේක කියන්න තත් ඉතින් දානවා ඔන්න බාණ්ඩ ඉතින් දැන් ඉතින් කකුල තියා යන්න යන්නේ. පුටුවක් ගෙනාවා. දැන් මෙතෙන් ඉඳලා යන්න ඕන ඉඳා. අයියෝ යන්න කලින් වැටෙයි වගේ. බලව පෙරලෙයි දන්නේ නෑ ජබොක් ගාලා. මේක මෙහෙම දාගෙන ඉඳලා යන්න ඕනේ.. ඒක ඉතින් කරන්න බෑ ඉතින්. හරි ඉතින් යාළුවනේ, ඉතින් මං වීඩියෝ එක නම් කරා, ඉතින් වැඩේ හරි ගියේ නෑ. හරි ඉතින් අලුත් මලුත් වීඩියෝ එකකින් ආයෙ එන්නම්. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. එහෙනම් යාළුවනේ බායි.